Hi guys, welcome back to M4U. ලෝකෙම මාස ගාණක් බලාගෙන හිටපු හැමෝම බලන්න පොලිමේ ගියපු සුපිරිම ෆිල්ම් එක අද අපි ඔයාලට අරගෙන ආවා. ඔව්, ඔයාලා හිතුවා හරි. මං මේ කියන්නේ හැමෝම කතා වුණ How to Train Your Dragon live action film එක ගැනයි. මේකේ ෆුල් මූවි එක සිංහල සබ් එක්කම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඩිරෙක්ට් ලින්ක් එක තමයි අපි අද ඔයාලට ගෙනාවේ. හරි, දැන් තමයි වෙලාව මේ ෆිල්ම් එක ඩවුන්ලෝඩ් කරලා බලන්න වැඩේ ලේසි. වෙනදා වගේම මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට යන්න. එතන ඔයාලට ෆිල්ම් එකේ Google Drive link එක හම්බෙයි. මතක තියාගන්න ලින්ක් එක ක්ලික් කරාම ඔයාලගෙන් පාස්වර්ඩ් එකක් අහනවා. පාස්වර්ඩ් එක හොයාගන්න නම් දැන් ඔයාලා බලන මේ වීඩියෝ එක ඇතුලේ කොහේ හරි තප්පර කීපයකට ඒක ඩිස්ප්ලේ වෙනවා. ඒක නිසා මේ වීඩියෝ එක අඟලක් නෑර මුල සිට අගටම බලන්න. එතකොට පාස්වර්ඩ් එක මිස් වෙන්නේ නෑ. ඉතින් ආයෙත් කතාව පැත්තට ගියොත් සිනමා ශාලාවල ගිනි තියපු මේ ෆිල්ම් එකේ විෂුවල්ස් නම් 100ට 100ක් ඩ්‍රැගන්ස්ලාගේ CGI ගිනි පිට කරන දර්ශන හැමදේම ඇස් ඉස්සරහ වෙනවා වගේ දැනෙනවා. හිකප්ගේ චරිතයට පණ පොවන මේසන් තේම්ස්ගේ රංගනය ඇනිමේෂන් එකේ හිටපු චරිතය ඇස් ඉස්සරහ ඉන්නවා වගේ දැනෙනවා. ඒ වගේම ටූත්ලෙස් මේ ෆිල්ම් එකේ හාර්ට් එක තමයි මේ මකරා. ඒ වගේ චලනයන් හිකප් එක්ක ඇති කරගන්න බැඳීම ඒක අනිවාර්යෙන් බලන්න ඕන දෙයක්. කතාවේ කිසිම වෙනසක් නෑ. බර්කියන්ස්ලා සහ ඩ්‍රැගන්ස්ලා අතර තියෙන සදාකාලික ගැටුමයි මේකේ මූලික තේමාව. මේ ලයිව් ඇක්ෂන් එකේදී චරිතවලට හැඟීම් සහ වයිකින්ස්ලාගේ සාම්ප්‍රදායන් තව ටිකක් ගැඹුරින් අපිට පෙන්වනවා. මකරෙක් සහ මිනියෙක් අතර ඇතිවෙන දැවැන්තම මිත්‍රත්වය කොහොමද ලෝකෙම වෙනස් කරන්නේ කියන එක තමයි මේ ඇඩ්වෙන්චර් ඇක්ෂන් ෆැන්ටසි ෆිල්ම් එකෙන් අපිට පෙන්වන්නේ. එහෙනම් පරක්කු වෙන්න එපා. ඔයාලා දැන් පාස්වර්ඩ් එක දැක්කම පහළින් තියෙන ලින්ක් එකකින් How to Train Your Dragon live action Sinhala sub එක්කම අදම ඩවුන්ලෝඩ් කරලා බලන්න. මේ ෆිල්ම් එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඊළඟට ඕනේ ෆිල්ම් එකක් කියන්න. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ සුපිරි ෆිල්ම් එකකින් හම්බෙමු. එහෙනම් ජය වේවා. Peace out.